MindTraze Academy එක විසින් ගෙන එන Excel සරලව සිංහලෙන් පාඨමාලාවේ අපි ඔයගොල්ලන්ට ගෙන එන දෙවෙනි quick tip එක තමයි මේ. අද අපි quick tip එකෙන් කතා කරන්න යන්නේ අපි worksheets කොහොමද අපි color කරගන්නේ කියලා. ඒ කියන්නේ මේ worksheet එකට අපි එක color එකක් දාගමු, මේ worksheet එකට තව color එකක් දාගමු, මේ worksheet එකට තව color එකක් දාගමු. colors දාගන්නේ කොහොමද කියන එකයි මේ worksheets අපිට ගොඩාක් worksheets තියෙනවා නම් ලේසියෙන්ම අපිට ඕන worksheet එක කොහොමද තෝරගන්නේ කියන එකත් අද අපි බලමු. ඒ වගේම තමයි අද quick tip එකෙන් මම ඕගොල්ලන්ට කියලා දෙන්න යනවා මේ rows උයි columns උයි අතර තියෙන rows උයි columns උයි අතරේ තියෙන gap එක කොහොමද අපි අඩු වැඩි කරගන්නේ කියන එක. එහෙනම් අපි යන් මේ sheets color code කරගන්නේ කොහොමද කියලා බලන්න. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මට මෙතන first lesson sheet 2 sheet 3 sheet 4 sheet 1 sheet 5 කියලා මම දාලා තියෙනවා. ඉතින් මම ඔයගොල්ලන්ට පළවෙනි quick tip එකෙන් කියලා දුන්නා මේ sheet එකක් අපි කොහොමද අපිට ඕන තැනින් place කරගන්නේ කියලා. ඉතින් අපි මේ sheet 1 කියන එක click කරමු. sheet 1 කියන එක click කරලා අපි මේ sheet 1 කියන එක අපි right click කරමු. අපි මේ sheet 1 කියන එක right click කරාට පස්සේ අපිට පේනවා මෙන්න මේ වගේ menu එකක් අපිට open වෙනවා. ඒකේ තියෙනවා show changes, hide, tab color, duplicate, reorder, rename, delete, insert කියලා වගේ එනවා. ඉතින් අද අපි මේ කරන්න යන්නේ මේකට මේ tab එකට color එකක් දී ගන්න එක. ඉතින් අපි මේ tab color කියන එකට ගිහිල්ලා අපිට පුළුවන් මේ sheet එකට අපිට කැමති color එකක් දෙන්න. ඉතින් මම මේ standard colors වල තියෙන red color එක මේ sheet එකට දුන්නාම ඕගලන්ට පේනවා මේ tab එක red color වුණා. ඉතින් අපි sheet 2 කියන එකටත් ඒ වගේම right click කරලා අපි මේ tab color කියන එකට යන්න. tab color කියන එකට ගිහලා මම මේකට දෙනවා yellow color එක. ඉතින් දැන් ඔයගලන්ට තේරෙනවා මේ yellow color එක දුන්නට පස්සේ මේ sheet එක yellow color වෙලා පේනවා. ඒ වගේම තමයි sheet 3 එකටත් ඒ වගේම අපිට ගිහිල්ලා අපිට කැමති පාටක් දෙන්න පුළුවන්. මම ඔයගලන්ට පළවෙනි පාඩමේ කියලා දුන්නා වගේ අපිට more colors ගිහිල්ලා අපිට මෙතනින් standard colors වල අමතරව අපිට කැමති පාටක් මෙතනින් තෝරලා color pick කරලා අපිට දෙන්න පුළුවන්. ඉතින් අන්න එහෙමයි sheets color කරගන්නේ. දැන් අපි බලමු කොහොමද මේ sheets අපිට එකපාර ලේසියෙන් තෝරගන්න පුළුවන් කියලා. නිකන් හිතන්නකෝ ඔයගලන්ට මේ ගොඩාක් sheets මෙහෙම තිබ්බා කියලා. ගොඩාක් sheets තිබ්බට පස්සේ සමහර කට්ටිය මම දැකලා තියෙනවා මේ වගේ එක sheet එක click කර යනවා. එහෙම තමයි ඒගොල්ලෝ Tamanට ඕන sheet එක හොයාගන්නේ. ඉතින් මේක ඇත්තටම කරන්න බෑ. දැන් මෙතන sheet 1 2 3 4 කියලා තියෙන නිසා ඔයගලන්ට කරන්න පුළුවන් වුණත් අපි කියමු මේ sheets වල names දුන්න කියලා first lesson, second lesson, payments, sales ඒ වගේ දුන්නොත් ඔයා කොහොමද ලේසියෙන් මේක හොයාගන්නේ? අන්න එතකොට අපිට පුළුවන් මේ sheets ඔක්කොම පටන් ගන්න දෙන මම පැත්තේ පල්ලෙහා තියෙන මේ all sheets කියලා ඉරි තුනක් වගේ පොඩි බටන් එකක්. අපි ඒක ක්ලික් කරාට පස්සේ අපේ workbook එකේ තියෙන ඔක්කොම sheets අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තියෙනවා. ඉතින් අපි ඉන්න sheet එකෙන් අපි මේක ක්ලික් කරාට පස්සේ අපිට first lesson කියන sheet එකට යන්න පුළුවන්. අපි first lesson sheet එකනේ දැන් ඉන්නේ. අපි මේ sheet 8 කියන එකට අපි කොහොමද යන්නේ කියලා. ඉතින් මේ all sheets කියන බටන් එක ක්ලික් කරලා අපිට පුළුවන් මේ ලේසියෙන් sheet 8 කියන එක ක්ලික් කරාට පස්සේ අපි දැන් ඉන්නේ sheet 8 කියන එකේ තමයි අපි ඉන්නේ. ඉතින් අන්න ඒ වගේ ලේසියෙන් අපිට පුළුවන් මෙන්න මේ tab එකෙන් මේක ක්ලික් කරලා අපිට කැමති sheet එකට navigate කරන්න. දැන් අපි බලමු මේ column එකයි row එකයි rows ගොඩකයි අපි කොහොමද එකපාර width එක වැඩි කරගන්නේ කියලා. ඉතින් මේ columns දෙකක් මැදට ගියොත් ඔයාලට තේරෙනවා අපි මේ columns දෙකක් මැදට අපේ mouse point එක ගෙනිච්චොත් cursor එක ගෙනිච්චොත් ඕගලන්ට දැන් පේනවා මේ cursor එක මෙතනට ගෙනිච්චට පස්සේ මේ වගේ cross එකක් එක්ක left and right side වලට point වෙච්ච arrows දෙකක් වගේ symbol එකක් වැටෙනවා. ඉතින් අපි ඒක left click කරලා අපිට පුළුවන් left click කරාට පස්සේ මේකේ width එක පෙන්නනවා 8.43 64 pixels කියලා. මේක තමයි standard දෙන්නේ Excel එකේ. අපිට පුළුවන් අපිට කැමති පැත්තට drag කරගන්න. අපිට left side එකට drag කරගත්තොත් C කියන cell එකේ width එක අඩු වෙනවා. අපි right side එකට drag කරගත්තොත් C කියන cell එකේ width එක වැඩි වෙනවා. එතකොට ඔයගලන්ට පේනවා මේ A B C D E අතර තියෙන වෙනස. මේ C කියන cell එකේ width එක වැඩි, D E F කියන අනිත් column වලට වඩා width එක වැඩි. ඉතින් මේක standard තමයි A B D E F G කියන අනිත් ඔක්කොම මේ columns තියෙන standard width එකට. ඒ කියන්නේ 64 pixels. හැබැයි දැන් අපි C එකේ width එක වැඩි කරගත්ත නිසා අපිට දැන් මෙතනට ගිහලා ක්ලික් කරලා බැලුවට පස්සේ පේනවා මේක 172 pixels වෙලා තියෙනවා. හරි. අන්න එහෙම තමයි අපි තනි column එකක width එක වැඩි කරගන්නේ. දැන් අපිට මේ වගේ එහෙම කරගන්න ඕන කියලා බලමු E F G H කියන columns හතරම. ඉතින් මේ හතරම අපිට එකපාර එකම width එකට ගන්න ඕන නම් අපි කරන්න ඕනේ මේ E F G H කියන columns හතරම එකපාර select කරන්න. select කරලා තමන් කැමති column දෙකක් මැදට ගිහිල්ලා මේ වගේ cursor එක place කරාට පස්සේ අර symbol එක ආයි මතුවෙනවා. ඉතින් අපි එතන තිබ්බට පස්සේ 64 pixels කියලා වැටෙනවා. මොකද standard එන්නේ එහෙම නිසා
අපි දැන් මේක right side එකට drag කරමු 172 pixels කියන තැනට වෙනකම් drag කරමු. ඉතින් අපි මේක drag කරන්න ඕනේ left click කරලා අපි ඒක release කරාට පස්සේ ඕගලන්ට පේනවා මේ C column එක වගේම E F G H columns උත් අපි එක වෙලාවේ එක හා සමාන width එකකට අරන් තිනවා. මම ඔයගලන්ට එක පෙන්නන්නම්. මම E and F column දෙක මැදට ගිහලා මේ වගේ cursor එක තිබ්බට පස්සේ මට පේනවා මෙතන තියෙන්නේ 172යි pixels. ඒ වගේම මම F and G කියන column දෙක මැදට ගිහලා cursor එක තිබුණොත් එතනත් ඔයගලන්ට පේනවා මේකත් 172 pixels වෙලා තියෙනවා. එතකොට ඔයගොල්ලෝ දන්නවා C E F G H කියන columns පහම දැන් එකම width එකේ තමයි තියෙන්නේ. දැන් ඔය columns වල කරා වගේම මේ rows අතර තියෙන width එකත් අපිට වැඩි කරගන්න පුළුවන්. ඉතින් අපි මේකේ width එක වැඩි කරගන්න යනවා නම් අපි මේ වගේ 6 and 7 ගමුකෝ. මේ දෙක මැදට ගිහිල්ලා ආයි mouse point එක තිබ්බට පස්සේ අපිට පේනවා මෙතන 20 pixels කියලා තමයි තියෙන්නේ. ඉතින් standard මේ හැම row එකක් මැදම එන්නේ 20 pixels gap එකක් තමයි width එකක් තමයි එන්නේ. ඉතින් අපි මෙතනට ගිහිල්ලා අපි මේක ආයි මෙහෙම left click කරලා අපිට පුළුවන් drag කරගන්න අපිට ඕන width එක අනුව. මම මේක 120 නේ අපි 80 pixels කියලා දාමුකෝ. ඉතින් standard එන්නේ 20 pixels. හැබැයි දැන් මට පුළුවන් වෙලා තියෙනවා මේක select කරලා මේක 80 pixels වලට column එකේ size එක increase කරගන්න. ඉතින් අපි ඉස්සෙල්ලා කතා කරා වගේ අපිට ඕන නම් rows 3-4ක මේ වගේ එකම විදියට එකම වෙලාවෙ width එක වැඩි කරගන්න. අර මම කලින් කරා වගේම මේ වගේ rows ටික අපිට ඕන rows ටික select කරගන්න. select කරලා rows දෙකක් මැදට ගිහිල්ලා අපිට ඕන විදියට අපි කියමු මේක 40 දෙනවා කියලා. 40 කරගත්තට පස්සේ ඕගලන්ට දැන් පේනවා මේකේ මේ rows 10 11 12 13 14 15 කියන rows වල ඔක්කොගෙම එක හා සමානම width එක 40 pixels වෙලා තියෙනවා. හරි. දැන් ඔයගොල්ලෝ දැක්කා Excel වල sheets color කරගන්නේ කොහොමද කියලා. ඒ වගේම columns වලයි rows වලයි width එක කොහොමද වැඩි කරගන්නේ කියලා දැක්කා. එහෙනම් මේකෙන් දෙයක් ඔයගොල්ලෝ දැනගත්තා නම් channel එක subscribe කරලා වීඩියෝ එක like කරන්න. ඔයගලන්ගේ යාළුවන්ටත් මේක වටීවි කියලා ඔයගොල්ලෝ හිතනවා නම් යාළුවා අතරත් මේක share කරන්න. එහෙනම් ඊළඟ පාඩමෙන් අපි හම්බෙමු. ගිහින් එන්න.